Hello everyone. කොහොමද ඉතින් ඔයාලට? මම හිතනවා ඔයාලා ගොඩාක් හොඳින් ඉන්නවා ඇති කියලා. ඔයා මේ බලන වීඩියෝ එක මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක නම් Jinsei 16 YouTube channel එකට ආව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අලුත් vlog එකක් අරගෙන ආවා. අද මම පොඩ්ඩක් එළියට යනවා. ඉතින් මම දැන් එළියට යන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. එන්න ළමයි මාත් එක්ක රෙඩි වෙන්න. ඔයාලත් මුලින්ම ලෑස්ති වෙන විදිහටමද ගෙදරින් එළියට යන්නේ? මම නම් සමහරක් දවස්වලට මුලින්ම අඳින ඇඳුමත් නෙමෙයි ගෙදරින් එළියට යද්දී ඇඳගෙන යන්නේ. දැනුත් එහෙම තමයි. කොණ්ඩේ කඩාගෙන යනවා කියලා මුලින්ම හිතුවේ. ඊට පස්සේ ආපහු එහෙම ඕනේ නැහැ කියලා ඉස්සරහ ටිකට කොණ්ඩයක් දාගත්තා. එහෙනම් අපි දැන් එළියට යමු. මම අද යන්නේ Daiso එකට. මම මෙහෙ යන්න ආසම තැනක් තමයි Daiso කියන්නේ. මම විතරක් නෙමෙයි ජපානයේ ඉන්න ගොඩාක් ගෑන් ළමයි ආස තැනක් තමයි Daiso එක කියන්නේ. ඉතින් අද මම Daiso එකෙන් ගන්න මොනවාද කියලා ඔයාලට පෙන්නන්නම්.
මෙහි ගොඩක් සුපර් මාකට් වල තනියම තමයි අපි ගන්න බඩු බිල් කරගන්න තියෙන්නේ. ඉතින් මේ Daiso එකෙත් එහෙමයි. මම දැන් බඩු අරගෙන ඉවරයි. මම දැන් බිල් කරනවා. බඩු ටික අරගෙන ඉවරයි. මම දැන් ගෙදර යනවා. හෙට පොඩි ගමනක් යන්න තියෙනවා අපි දෙන්නට. ඉතින් මම මේ ගමන යන්න අද රිබන් කේක් එකක් හදනවා. මම රිබන් කේක් හදන විදිය ඔයාලට කියන්නම්. කේක් එක හදන්න කලින් බඩු ටික ලෑස්ති කරගෙන ඉන්න ඕනේ. නැත්තම් කේක් එක හදනකොට බඩු හොයන්න ගියාම හරි කරදරයි. මම අද කිලෝ එකක කේක් එකක් තමයි හදන්නේ. ඒකට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මෙතනින් දාන්න. ලිම පාන් පිටි ග්‍රෑම් 250ට බේකින් පවුඩර් තේ හැඳි 2ක් දාලා දෙපාරක් හලා ගන්න ඕනේ. පිටි ටික හලාගත්තට පස්සේ බිත්තර 4 සුදු මදෙයි කහ මදෙයි වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ සුදු මදේ විතරක් ඉස්සෙල්ලම බීට් කරනවා. සුදු මදේ ටික වෙලාවක් බීට් කරලා ඊට පස්සේ සීනි 250න් භාගයක් අයින් කරලා ඉතුරු භාගේ දැන් මේ බීට් කරන සුදු මදේට ටික ටික 3 පාරකට දාලා හොඳට බීට් කරගන්න ඕනේ. මෙන්න මේ ගානට එනකම් බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක පැත්තකින් තියලා බටර් 250ට කලින් වෙන් කරපු ඉතුරු සීනි ටික දාලා හොඳට බීට් කරගන්න ඕනේ. සීනි ටික හොඳට දිය වුණාට පස්සේ කහ මද 4 සැරෙන් සැරේ දාලා ඒකත් හොඳට බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කලින් බීට් කරපු බිත්තර සුදු මදේ මේකට දාලා හොඳට කලවම් කරන්න ඕනේ. ඒක හොඳට කලවම් කරලා ඊට පස්සේ වැනිලා තේ හැන්දක් දානවා. අන්තිමට පිටි ටිකයි ෆ්‍රෙෂ් මිල්ක් ටිකයි එකට සැරෙන් සැරේ දාලා හොඳට කලවම් කරන්න ඕනේ. මම දැන් හදන්නේ රිබන් කේක් එකක්නේ. අන්න ඒ නිසා මේක දැන් මම දෙකට බෙදලා ඊට පස්සේ කලර්ස් දාලා මික්ස් කරනවා. මේ දෙක බේක් කරන්නේ මම වෙන වෙනම සෙල්සියස් අංශක 180ට විනාඩි 20ක් තියලා බේක් කරනවා.
කේක් දෙකම බේක් කරලා ඉවරයි. දැන් මේ වෙනකොට හොඳටම නිමිලා ඉවරයි. මම දැන් අයිසිං කරන්න පටන් ගන්නවා. මම අද සිම්පල් අයිසිං එකක් තමයි දාන්නේ. මේ විදිහට තමයි මම රිබන් කේක් එක හදන්නේ. මේ විදිහට හදලා නැති කෙනෙක් ඉන්නවා නම් try කරලා බලන්න. එහෙනම් ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලට ආදරණීය මතකයන්ගෙන් පිරුණු සුබ දවසක් වේවා. ගිහින් එන්නම්.